ඉතින් සියලුම දෙනාට සුබම සුබ නත්තලක් ප්‍රාර්ථනා කරනවා. මම යනවා වන් ගෝල් ෆේස් එකේ තියෙන නත්තල් ගහ බලන්න. මේ සෙනඟ පොලිමේ ඉන්නේ මෙන්න මේ නත්තල් ගහ බලන්න යන්න තමයි. වන් ගෝල් ෆේස් එකේ දිග පොලිමක් ගාලු පාරේ ඉඳලා පොලිම තියෙනවා. ඉතින් ඇතුළට ගිහිල්ලා බලමු මොකද්ද මේ මෙච්චර විශේෂ නත්තල් ගහ කියලා. ඉතින් නත්තල් ගහ බලන්න කලින් channel එක subscribe කරන්න, වීඩියෝ එකටත් like එකක් දාන්න මේ නත්තල් දවසේ. ඉතින් මේ තියෙන්නේ මේ වන් ගෝල් ෆේස් එක ඇතුලේ තියෙන නත්තල් ගහ. මේක මේ වීඩියෝ කරද්දි එකපාරට මුළු නත්තල් ගහේ ප්‍රමාණය මට පෙන්වන්න විදියක් නෑ. ඔයාලා හිතාගන්න මේකේ පේන මිනිස්සුත් එක්ක මේක කොච්චර ලොකුද කියලා. මේ පල්ලෙහා තට්ටු තමයි මේ දැන් පෙන්වන්නේ, මම උඩ ඉන්නේ. මේ වටපිටාවේ යන මිනිස්සුත් එක්ක ඔයාලා මේකේ ප්‍රමාණය හිතාගන්න. මං තැනින් තැනට ගිහිල්ලා පුළුවන් විදියට මේක වීඩියෝ කරන්නම්. මේකේ විශාලත්වය ප්‍රමාණය ඔයාලට හරියට පෙන්වන්න පුළුවන් විදියට. ගොඩක් ලොකු නත්තල් ගහක්. ඒකයි ඉතින් මේ කට්ටිය මේක බලන්න මේ පොලිමේ එන්නේ. ඉතින් ඔයාලටත් පුළුවන් මේ දවස්වල මේ වන් ගෝල් ෆේස් එකට ආවොත් මේ නත්තල් ගහ බලන්න. ඒ වගේම ඉතින් මෙතන ඉඳගෙන ලස්සන ෆොටෝස් ගන්න එහෙම ඒ වගේ දේවල් කරන්න පුළුවන්. ටික දවසක් තියෙයි. කොහොමත් අද නත්තල් පළවෙනිදා වගේ වෙනකන් මේක තියේවි කියලා මම හිතනවා. ඉතින් මේක තමයි නත්තල් ගහ. මේක බලන්න තමයි මේ මිනිස්සු පොලිමේ එන්නේ. ඉතින් වීඩියෝ එක බලාගෙන ඉන්න, ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න. ඔයාලත් මේක බලන්න ආවද කියලා ආවනම් කමෙන්ට් එකක් දාන්න. චැනල් එකත් සබ්ස්ක්‍රයිබ් කරන්න. සියලුම දෙනාට සුබම සුබ නත්තලක්. ජය වේවා.